කඳකාඩු පුනරුත්ථාපන කඳවුරෙන් එළියට එන මේ තරුණයින්ට මනා ජීවිතාවබෝධය සහ මනා ශික්ෂණයකින් යුතු පුජ්‍යලයක් බවට මේ තරුණයින් පත් කරනවා මාස 6ක කාලයක් තුලදී. ඔවුන් ඊළඟට එන්නේ මෙන්න මෙතෙන්ට. තෘතික හා වෘත්තීය සාක්ෂරතා පුහුණු මධ්‍යස්ථානයේට නවසේනපුරට. මෙතෙන්ට පැමිණෙන මේ රැඳවියන් ඔවුන්ට මාස 6ක පූර්ණ කාලීන වෘත්තීය සුදුසුකමක් එක්ක වෘත්තීය පුහුණුවක් ලබා දෙනවා. ඊට පස්සේ ඔවුන්ගේ ජීවිත තමත් සාර්ථකත්වයට පත් වෙනවා. අපි බලමු ඇතුලේ මේ දේවල් සිද්ධ වෙන්නේ කොහොමද කියලා. කන්දකාඩු කඳවුරෙන් මෙම කඳවුර පිට රැගෙන එන රැඳවියන් සඳහා ඔවුන්ගේ හැකියාවන් සහ දැනුම පදනම් කරගනිමින් විවිධ වෘත්තීය පුහුණුවන් සඳහා යොදවනු ලබයි. මෙම පුහුණු මධ්‍යස්ථානයේ තුලද ආකල්ප සංවර්ධන වැඩසටහන් මෙන්ම විවිධ ප්‍රායෝගික ක්‍රියාකාරකම් සහිතව වෘත්තීය පුහුණුව සඳහා යොමු කරනු ලැබේ. මේ සඳහා ජාතික ආධුනිකත්ව සහ කාර්මික පුහුණු කිරීමේ අධිකාරිය, වෘත්තීය පුහුණු අධිකාරිය, අධ්‍යාපන අමාත්‍යාංශය, සමාජ සේවා දෙපාර්තමේන්තුව, ඇඩික් ආයතනය ආදී රාජ්‍ය ආයතනවල සහයෝගයද ලබා දී තිබේ. මේ අතර වඩු කාර්මික ශිල්පය, පෙතරේරු, විදුලි පෑසොම් ශිල්පය, ජලනල කාර්මික ශිල්පය, හොටෙල් පාඨමාලා, පරිගණක පුහුණු පාඨමාලා, මැහුම් පාඨමාලාව ආදී විශේෂ වෘත්තීය පුහුණු පාඨමාලාවන් බොහොමයක් මෙම රැඳවියන් වෙනුවෙන් ආරම්භ කර තිබේ. කන්දකාඩු කඳවුරේදී මෙන්ම මෙම රැඳවියන් සඳහා කායික වර්ධනය වෙනුවෙන් ක්‍රීඩා මෙන්ම ශාරීරික ව්‍යායාම සඳහා විශේෂ අංගණයක්ද ස්ථාපනය කර තිබේ. එසේම ආගමික කටයුතු සඳහා ඒ සිද්ධස්ථාන මෙන්ම දැනුම වර්ධනය කර ගැනීම සඳහා පුස්තකාල පහසුකම්ද මෙම පුහුණු රැඳවියන් සඳහා සේනපුර පුහුණු මධ්‍යස්ථානයේ ස්ථාපනය කර දී තිබේ. සංගීතයට විශේෂ හැකියාවක් දක්වන රැඳවියන් වෙනුවෙන් විශේෂ සංගීත උපකරණ සහිතව ඔවුන්ගේ හැකියාවන්ට වටිනාකමක් ලබා දීමටද මෙම කඳවුර තුළ ඉඩකඩ විවර කර තිබේ. මේ සියලු පුහුණු සහ ක්‍රියාකාරකම් තුළින් පරිපූර්ණ වෘත්තීය දැනුමක් ලබා ගන්නා රැඳවියන් තම පුහුණු කාලයේ අවසන් කළ පසුව ඔවුන්ගේ දෙමාපියන්ට හෝ භාරකරුවන් වෙත බාර දී සමාජගත කිරීම සිදු කරයි. මම හැදලා තියෙන ඔබ මම රස්සාවට ගිහිල්ලා රටේ නිෂ්පාදන ක්‍රියාවලියට දායක වෙන්න. මේ තාත්තලා බලන්න මේක දැන් වයසක රස්සා කරන්න බෑ තව දුක්. අපි දැන් ඉගෙන ගත්තා. මේ දේ කළා අපේ මේ හදාගුණ තත්ත්වය රැකගෙන අපි රට වැඩක් කළා. අවසානයේ සමාජය හොඳ පුරවැසියෙක් වෙන්න තමයි මම බලන්නේ මේ. ඕ මං ගොඩක් සමාජයෙන් අපේ තාත්තර ගොඩාක් අපහාස වින්දා මං පිස්සෙක් කියලා සමාජයෙන් ගණන් ගත්තේ. මං අවුත්ගලිය කතා කරන මගේ මනස ඔක්කොම මොලේ ඔක්කොම හැදිලා තියෙන මෙතනින් තමයි මගේ හදාගන්නේ. ඉන්පසුවද මාස 3ක් යනතුරු සමාජගත කළ මෙම රැඳවියන් පිළිබඳ පසු විපරම් කිරීමද මෙම ආයතනය මගින් ඉටු කරනු ලබයි.